අලුතෙන් නිවසක් ඉදිකිරීමට සිහින දකින්න ඔබට හරි පාර කියලා දෙන්න. අදත් සිහින නිවස අරගෙන මම ආවා. පසුගිය වැඩසටහනින් අපි කතා බහ කරේ නිවාස සැලසුමක් සාදා ගන්න ආකාරය පිළිබඳව. අද දවසේදී අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුතෙන් ඉදිකරන නිවසක ඇති අංග පිළිබඳව සැලසුම් කරන ශිල්පියෙක් දක්වන අවධානය ගැන. ඉතින් අද දවසේදී අපත් සමග සම්බන්ධ වන්නේ निवास सरसुम करन शिल्पी सिरिल प्रेमरत्न महात्म्या नवदत ඔබතුමා සමග කතා බහ කරන්න ලැබීම සතුටක් අපේ වැඩසටහනට ඔබතුමාව සාදරයෙන් පිළිගන්නවා අයිබෝවන් අයිබෝවන් සිරිල් මහත්මයා අපි මුලින්ම කතා බහ කරමු මේ අවුරුදු 10කට පමණ පෙර නිවාස සරසමක නිවාස අංග ස්ථානගත කරපු ආකාරය පිළිබඳව ඕනේ පිණි මට හිතෙන්නේ අපි අවුරුදු 10ක වගේ අතීතයකට ගියොත් එහෙම මේ අංගෝපාංග ටික ස්ථානගත වෙලා තියෙන්නේ කොහොමද කියලා හිතන එක වටිනවා බොහෝ විට මතර කියන්න තියෙන්නේ එවකට කුස්සිය අපි හදනවා නම් හදන්නේ ගේ පිටිපසට වෙන්න බාත්รูම් එකක් දානවා නම් ඒකට එකතු කරනවා නම් පැසේජ් එකක් දාලා ගේම් පිටපැත්තට පොඩි කොටසක් අරගෙන ඒකට කොන්ක්‍රීට් ලෑල්ලක් ගහලා බාත්รูම් එකක් හදාගන්න එක තමයි අපි කරේ එකම වාහනයක් දාන්න කොටසක් ඕන නම් ඉස්සරහා පැත්තෙන් තව කාමරයක් දාලා ඒක දොරක් දාලා වහලා වාහනේ දාන විදිහට තමයි සකස් කරන්නේ. එතකොට කෑම කාමරයක් ඕන නම් ඒක තව පැසේජ් එකකින් ගිහිල්ලා කාමරයක් හදලා ඒකට මේසයක් දාලා තමයි ඒ කාර්ය සඳහා යොදාගත්තේ. එතකොට මෙන්න මේක තමයි එවකට තිබුණ රටාව. ඒක බොහෝ වෙලාවල නිර්මාණය කරෙත් ඒ ගමේ ඉන්න තව බාසුට කෙනෙක් තමයි මේ දේවල් ටික එකතු කරේ. එතකොට මහත්මයා වර්තමාන තත්ත්වය කොහොමද? ඔව්. ආ වර්තමානයේ තැනකොට මේක ලොකු වෙනසක් කරලා තියෙනවා. ඒ වෙනස තමයි මට හිතෙන්නේ වෙනසට හේතුව අපි හිතුවොත් එහෙම. මට තේරෙන්නේ මේ එකක් ඉඩ කඩමදික. ඊළඟ දේ තමයි ආර්ථිකව තියෙන ප්‍රශ්න. අනිත් දේ තමයි නිවසියන් ඉස්සරනම් කවුලක ගෝඩක් දෙනෙක් හිටියා. අද බොහොම සීමිත පිටසක් ඉන්නේ. එකම තමයි මේ ඉදිකිරීම සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය සපයා ගැනීම ගැටලු තියෙනවා. මෙන්න මේ සේරම දේවල් ටික ගැන හිතලා මේ දේවල් ස්ථානගත කිරීමේ යම් පෙරලියක් අද අවිල්ල තියෙනවා. දැන් අපි බොහෝ වෙලාවට වෙනම කෑම කාමරයක් හැටියට කාමරයක් ගන්න නැහැ. සාලෙම කොටසක් හැබැයි ඒක වෙන් වෙච්ච විදිහට. විශේෂ වෙලාවක් වුණොත් කෑම කාමරය අදාල් ටික අයින් කරාම සාලි හැටියටම පාවිච්චි කරගන්න පුළුවන්. වාහනේ දාන කොටස දොරක් දාලා වහලා වෙනම කාමරයක් හැටියට තියන්නේ නැහැ. ඕපන් වැරන්ඩ එකේම සයිඩ් එකක හෝ කොටසක් හැටියට වාහනේ දාන්න හදා ගන්නවා. එතනදී වෙන්නේ මොකද්ද? විශේෂ උත්සව අවස්ථාවක් වුණොත් වාහනේ එළියට දැම්මම ඒ කොටස අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒගේ කොටසක් හැටියට. එකම තමයි කුසිය අද පිටිපස්සටම යන්න ඕන කියන තැනක දැඩිසේ නැහැ. මොකද ඒ කුස්සිය කියන එකත් අද විදුලි උපකරණ ගෑස් වගේ දේවල් පාවිච්චි කරගෙන පැන්ට්‍රියක් හැටියට නිර්මාණය කරගන්න අවස්ථා වැඩි. දර වගේ දේවල් නැති නිසා දර පෝරණය කියන එක අයින් වෙලා තිනවා. ඒ වෙනකොට ඒකත් අර ආලින්දේ කොටසක් වගේ අලංකාරාත්මක කොටසක් හැටියට ඒක නිර්මාණය කරගන්න අවස්ථා තියෙනවා. එකම තමයි බාත්รูම් එක. බාත්รูම් එක අද නිවසේ කාමරයක් හැටියටම වගේ තැනකට යොදාගෙන ඒක භාවිතයට පහසු වෙන විදිහට හදාගන්න අවස්ථා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටික ස්ථානගත කිරීම තමයි මේ විදිහට අද වෙනස් වෙලා තියෙන්නේ. හොඳයි. මහත්මයා, එතකොට AA නිවාස අංගවල ප්‍රමාණයන් ගැන කිව්වොත්? ඔව්. එතරම්දී ප්‍රමාණය ගැන හිතනදී හිතද්දී කල්පනා කරද්දී හෝ නිර්මාණකරුවා සැලකිලිමත් වෙන කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි මේ නිවසේක අවශ්‍යතාවය. ඊළඟට තමයි අවශ්‍යතාවය වගේම මේක නීත්‍යානුකූල අවසර අරගෙන හදනවා නම් ඒකට තියෙන උනේ දේවල් ටික පිළිබඳව. උදාහරණයක් ගත්තොත් සාමාන්‍ය නිවසක් අනුමත නිවසක් වෙනවා නම් වරගඩි 120ට වඩා කාමරේ වැඩි වෙන්නට ඕන එක කාමරයක්. ඉන් එහාට සෙසු කාමර වරගඩි 90
ප්‍රමාණය තිබුණත් ඇති. නමුත් අද බොහෝ වෙලාවල මාස්ටර් බෙඩ්රූම් එක ගත්තොත් මේ වරගඩිය 120 කියන කාමරේ උදාහරණ 10 12 විතර සයිස් එකේ මෙන්න මේ වගේ ප්‍රමාණය අපි යොදන්නේ නැහැ. හේතුව තියෙන්නේ මාස්ටර් බෙඩ්රූම් එක නම් ඒකේ තියෙන අංගෝපාංග ටික වැඩිනේ. ඩබල් බෙඩ් එකක් තියෙන පුළුවන්. තියෙන්න ඕන. සල්මාරිය තියෙන්න ඕන. ටවර් රැක්. ඔය වගේ කියන දේවල් ටික මේකේ එකතු වෙන දේවල් ටික වැඩි. ඒ නිසාවට බොහෝ විට අපි මේ කාමරයට ප්‍රමාණය වැඩි ගන්නවා. උදාහරණයට අඩි 16 14 වගේ ප්‍රමාණයක් ගත්තොත් යම් පරිමේයම ඇතුව ඒ පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒකම කුසිය ගත්තත් කුසිය බොහෝ වෙලාවල ගොඩක් දෙනා කියන මේ පුංචියට තිබ්බොත් ඇති කියලා. නමුත් ඒක මම දකින දේ තියෙන්නේ කුසියේ එකතු වෙන අංග ටික ගොඩක් වැඩි. ඊළඟට ඒකේ අපි ගත්තොත් එහෙම මේ පැන්ට්‍රි කබඩ්ස් ගහන්න තියෙනවා. පෝර්ණයක් දාන ඕන එක එකතු කරන්න ඕන. එකම ඒ කාමරේට දොරවල් දෙකක් තියෙනවා. පිට වෙන දොරක් සහ ඇතුළ වෙන දොරක්. ඒතර මෙන්න මේ දේවල් ඊළඟට භාවිතා කරන්නේ තනි කෙනෙක් නෙවෙයි. කීප දෙනෙක් ඔය කුසිය පරිහරණය කරන අවස්ථා තියෙනවා. මෙන්න මේ දේවල් ගැන බැලුවොත් එහෙම කුසිය ඉඩකඩ වැඩිමින් අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා. එකම තමයි බාත්รูම් එක. බාත්รูම් එක ගත්තොත් බොහෝ දෙනා බාත්รูම් එක තුල එකතු කරන අංග ටික උදාහරණයක් ඇටිට බාත් ටබ් එකක් වගේ දානවා. අපි ඒක ප්‍රමාණය වැඩි කරන්න. සමහර දෙනෙක් වොෂින් මැෂින් එකත් ඕක තුල එකතු කර ගන්න බලනවා. එහෙමනම් අපිට ඒ ඉඩකඩ වැඩිමින් ඕන. නමුත් සාමාන්‍ය සරල විදිහට යන බාත්รูම් එකක නම් මගේ අත්දැකීම හිටියට අඩි 8ක් දිග අඩි 6ක් පළල වගේ ප්‍රමාණයකට ගත් ප්‍රමාණය. ඉනිහාට අර මං කීව කාරණා මේකට එකතු වෙනවා නම් ඊට සරලන විදිහට මේක වෙනස් වීමේ අවශ්‍යතාවයක් තියෙනවා. එකම තමයි ප්‍රමාණය ගැන කියද්දී බොහෝ විට අපේ වාස්තු විද්‍යාව ජ්‍යොතිෂ්‍ය පැත්ත කතා කරොත් ඔය හරි 460 දාන්නේ කියන එක. දැන් පැවිල්ල දෙන මතයක් හැටියට තියෙනවා. 12 12 කාමරේ දාන්නේ 10 10 වගේ හරි 4ස් කාමර දාන්නේ. ඒක දිගපළල වෙනස් වෙන්න ඕන එකක් කියලා කියනවා. ඒක මම දකින දේ තියෙන්නේ ඒකේ විද්‍යාත්මක පදනම නම් අර গোল্ডන් රේෂියෝ කියලා කියනවා. රන් අනුපාතය කියනවා. මේ රන් අනුපාතයට අනුව යම් නිර්මාණයක් තියෙනවා නම් ඒකේ ලොකු ආකර්ෂණීය බවක් තියෙනවා. ලොකු ලස්සනක් තියෙනවා. ඒ නිසා වෙන්න පුළුවන් අර වගේ දෙයක් බැහැර වෙලා තියෙන්නේ. ඒ නිසා ඒ අණුව දිගපළල වෙනස් වෙන විදිහට යොදා ගන්න එක අවශ්‍යතාවයක් තියෙනවා. එකම සාලේ බැලුවොත් මට තේරෙන විදිහට සාමාන්‍ය හිතෙන මගේ අත්දැකීම හැටියට අඩි 15 20 වගේ ප්‍රමාණය ගොඩක් දෙනාට ප්‍රමාණවත් වෙන්න පුළුවන්. නමුත් ඉන්හිහාට අවශ්‍යතාවය අනුව වෙනස් වීම අවශ්‍යයි. ඒකදී අනිතක විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ මේ ප්‍රමාණය ගැනීමේදී වහලෙදි කිරීම සම්බන්ධයෙන්. අපි මාස්ටර් බෙඩ්රූම් එක ඉතා විශාලවට ගත්තොත් සමට වහලෙ ගහද්දී අර ලී දැමීමේදී ඒක ශක්තිමත් බව අඩු වෙන්න පුළුවන්. ඊළඟට ස්ලැබ් එකක් වගේ දානවා නම් ඒකේ උඩ කාමර බෙදී යන විදිහට බැලුවොත් ඊට සරලන විදිහට බීම් දමා ගැනීම හැකියාවක් තියෙනවද කියන එක බලන්න වෙනවා. මෙන්න මේ දේවල් බලලා තමයි අපිට මේ ප්‍රමාණය ගැන තීරණය කරන්නට තියෙන්නේ. මූලිකම නිවාසාංග හැර පුද්ගලයාගේ ඍජුකත්වය අනුව අපි නිවසට එකතු කරන විවිධ අංග තිබෙනවා. උදාහරණයක් විදිහට ඔෆිස් රූම් වගේ. මේ පිළිබඳව ඔබතුමාගේ අදහස කොහොමද? ඔව්. බොහෝ විට ඔෆිස් රූම් එකක් යදා ගන්න එක අපි බැලුවොත් එහෙම මේ ඒ භාවිතයක් අවශ්‍ය නැහැ. හැම නිවසකටම ඔෆිස් රූම් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ අදාළ වෘත්තියක යෙදෙන කෙනෙක් නම් එයාට ඔෆිස් රූම් එකක් අවශ්‍ය වෙනවා. එතනදී නිර්මාණකරුවෙක් හැටියට මම බොහෝ විට බලනවා මේ ඔෆිස් රූම් එක බාහිර පුද්ගලයෙකුට එන්න පහසු වෙන්න උළුවස්සක් එළියෙන් තිබ්බත් මෙයාට බාහිර පුද්ගල නැතුව රැක වගේ පාවිච්චි කරනවා නම් gedara indala ඒ භාවිතය කරන්න පුළුවන්. ඇතුළට දොරක් තියෙන විදිහට ඒක පහසුවෙන් යන්නේන විදිහට සුරක්ෂිතීත්වය හදන්න උත්සාහ කරනවා. එකම තමයි ඔය විශේෂාංගයක් හැටියට දැන් එකතු වෙනවා බොහෝ විට මැද විදුල කෝට්යාඩ් එක. මේ කෝට්යාඩ් එක එකතු කිරීමදී අපි බොහෝ වෙලාවට සැලකිලිමත් වෙනවා. ඒකෙන් වාතාශ්‍රය සහ එළිය සහ නිවසට අලංකරණේ එකතු කරගෙන. සිරිල් මහත්මයා මම මෙහෙම ප්‍රශ්නයක් අහුවා. නිර්මාණකරුවා ජ්‍යොතිෂ කාරණා පිළිබඳව සැලකිලිමත් වෙනවාද? ඔව් ඒක මම හිතන්නේ හොඳ ප්‍රශ්නයක්. බොහෝ වෙලාවල මේ අපි නිර්මාණකරුවෙක් හැටියට මේ නිර්මාණය
सेवा दायक लबा दूनट या अनिवार्य मे निवस पीलिबंधव ताके ज्यो ज्योतिष्य पैत वगे देखी मेक कथा करण आहन बल नवस तीन तेवलावधि एक विनाशकांग अवमान विधिट निर्माण कर्व मेक साहस्कर ओण यदि अभी सलकली मतना बहुवेलावल बीति अटलीय प्रधान उलवासट एन्यति वेन विधिट एक्कम कुर्स बीति एन्यति विधिट मे निर्माण करा एवितरा मे मे मत आती मे कुश्य पीटन दिशा पीलिमद एको गिनीकोनट एनो गिनीकोट गान बरीना वायबटती है मेघन अभी शल किला ओणमेन एवितरा मे प्रधान दोर बेलुआ बहुवीट पोदुमते हटिटती मे दोर बास्ना हिट दिन हे भाई यूनाट बास्ना हिट दमट पास मेके तीनों ने यम किसी दोसे ये दोसे कैपेन भी दिए वेनात्तु दोरा उदाहरण कुसिय दोर वगे दान दिशा वाणु मे बासना हिट देवी में नगेलपे नैकीन अवस्था मत हैदील तीन नमुद पोदे बेलुते मैं बासना हिट नोदा निर्माण करने के इट पास विनाशकंकर तीन कड़े अडुन एवितरा मे यार तवाद बलन बहुवीट याटली बीती याटली मुदु याटली वगे दिया लिंदट इलाक करला लिंद हरहायान विधिट वगे एन अभी निर्माण करे अडवे मिनमे कारण गृह निर्माण किरी मेदि सरकिल मतलब एक विशेषम बहुट बालन गिनी कातिर के निवस विकर्ण दिखे आकराट पास मे रेखावधि मे उलवास कैपे नति वेन्ड एक मे खातिरेन तेन पैगे नति वेन विधिट නිර්මාණය වෙන විදිහටයි අපි නිවස සැලසුම් කරන්නේ මේ කරුණ වලට අමතරව නිර්මාණ කරුවෙකු සැලකිලිමත් වේ යුතු යම් යම් කරුණු කාරණා තිබෙනවාද ඔව් බොහෝ වෙලාවල දැන් අපි නිවස සැලසුම් කරාට පස්සේ ඒ හදපු ඉඩමේ තව පිටිපස්සට හරි පැත්තකට හරි ඉඩ තියෙනවා නම් අපි හිතන්නට ඕන තව අවුරුදු ගානකින් හරි මේකට කොටසක් මේ සේවාදායක එකතු කරයි කියලා එහෙම වෙයි කියලා හිතෙනවා නම් अभी वहाले हदि नवत गलवाण नेतु ये वहाले दिखर गुलहा विधि वहाले हकित निर्माण करना एक लघु आगे हे एक ये हरियट ये पेतरे दिखर वन अभी कहमद प्रवेश हदक मे प्लान के प्रवेश दुराक दालती मन भी पड़ी कौल वक्र खड़ला प्रवेश हदन पुलवा विधि इडक पड़ी वेन सखी हदागन पुलवाम विधि निर्माण कर सेवादायक टेकि पड़ी वासी आती है निर्माण कारवे टेकल की टो ये खामर वगे देवल बहुवीट अद युद्ध सालेट विवृत विधियट बहुवीट अभिकराने टीका सुरक्षित विधियट एक कैम कामर घट मूवन विधियट अतुलट मूवन विधियट तमें मे कामर यदलती एक कामरे भाविता करे पौजलिक वगे रखें बहुवीट बल और हतरे कावत एट ठग्गल अरगण सालिगिंदगन वगे हरी बहन अभी सरल की मिनीम इवे आ रक्षा तीन विधियट खामर स्थानगत किरीमगन शल किली इकम मे साली वगे दिया अभी हदि मंकीवार खाली अडी पहाल विश्व वगे साल प्रमाण तेन पुलवा नमत ये साले यार अडी विश्व दिग पेत दमन अभी विश्व दिग मे विदगण पैसेज का नो दम ये इडक यानमें साले नौते पहालव पेत्तिदगण पुलहन ये साले भावितावन पारट भावितावन प्रमाण अड़ी सब बहु इलावल बलाने मे साले हरह नोयन विधिट प्रवेश देने एक मतमे साले भावताकने खंडायम निवसी ये इलियट यानवनो एतुलट एनवन अर साट इंगनाट अवहिर नोन विधियट ये साले स्थानगत किरी में सुदुसुनो योटे अभी हरी पास एकम बहुवीट हिताम साल कि अक्तम मे अभी यदन पैसेज अनिवार्य होती होती अडुमा तुनह मारे हाट तुनह मार हतर वगे डाकुण पैसेज हों पहासुआट देने एकम भावित पहासुआती हेमु न हमार गे हरि अलंकार हों निर्माण किलापट दिन पूर्वांक एक मतमाई बाथरूम का
बात्रूम इधिकरा मगे पौजलिक मत अवश्यता वील चेयर भावते बात्रूम अन्न पुलवांगड़क विधिट अवश्य हास हेरेन पुलवा विधिट प्रवेश हदल दिन इकम तमाइ बोहोट मास्टर बेड्रूम आसान वगे अदलाट यदर ये प्रवेश पहासून विधि यदागत इक भावते लघु आगे तीन मटक අද දවසේදී අපි වටිනා කරුණු කාරණා පිළිබඳව කතා බහ කරා. ඉතින් අද අපි කතා කරේ නිවසක අංග ස්ථානගත කිරීම පිළිබඳව. අද දවසේදී අපත් සමග සම්බන්ධ වූවට ඔබතුමාට බෙහෙවින්ම ස්තුතියි. අයිබෝවා. නිවසක් සෑදීම පිළිබඳව ඔබට පවතින ගැටලු අප වෙත යොමු කරන්න. ඉදිරි වැඩසටහන්වලදී අපි ඒ ගැන සාකච්ඡා කරමු. එතෙක් ඔබට සුබ සතියක්.